මං හැදුවා ෂෝක් බත් එකක්. ඉතින් මේ වගේ කෑමක් හදද්දි මට ඔයාව තමයි මතක් වෙන්නේ. ඒක නිසා මම වීඩියෝ එකක් ගත්තා. කොහොමද මම මේක හදාගත්තේ කියලා. මොකද මේ බත් එක හදාගන්න හරිම ලේසි. ඒ වගේම හරිම රසයි. ඉතින් එන නිවාඩුවේ ඔයාට වෙලාවක් තිබ්බොත් ඔයාගේ පවුලයට මේ වගේ එකක් හදලා දෙන්න පුළුවන් නේ. එන්නකෝ බලන්න කොහොමද මම මේක හදාගත්තේ කියලා. මේක චිකන් දාලා තමයි මේ බත් එක හදාගන්නේ. මේකට අපිට අවශ්‍ය වෙන්නේ හැම තියෙන චිකන් එකක්. විශේෂයෙන්ම මෙන්න මේ චිකන් තයි එක ගත්තා නම් ඔයාලට හරියටම මැච් වෙනවා මේකට. මේක තමයි හරියටම සෙට් වෙන්නේ මේ බත් එකට. මේ වගේ හැම තියෙන චිකන් තයි සාමාන්‍යයෙන් අපිට මේ ඔය සුපර් මාකට් වලින් එහෙම නැත්නම් මස් කඩවල වලින් උනත් ගන්න පුළුවන්. මම අද මෙතෙන්දි 4ක් ගත්තා. ඔයාලට ගෙදර අයට ප්‍රමාණවත් විදිහට මේක ගන්න පුළුවන්. මුලින්ම මම මේ ටික හොඳට හොදලා වතුර බේරලා මේකට ලුණු ටිකකුයි ගම්බරිස් ටිකකුයි මේ වගේ හොඳට අත ගා ගන්නවා. මේකට garlic powder තියෙනවා නම් garlic powder ටිකකුත් දාගන්න හරි රසයි එතකොට. මේ ටික ඔක්කොම මේ ලුණුයි ගම්බරිසුයි මේකට හොඳට අත ගාලා මම මේක පොඩ්ඩක් සීසන් වෙන්න වහලා පැත්තකින් තියනවා. ඊට පස්සේ අනිත් දේවල් ටික ලෑස්ති කරගන්නවා. මම බාස්මති හාල් තමයි ගන්නේ. මේකට හොඳට මැච් වෙනවා බාස්මති හාල්. නැත්නම් වෙන හාල් වර්ගයක් ගන්නත් පුළුවන්. බාස්මති හාල් එක මම මුලින්ම මේ වගේ වතුර එකක් දාලා පෙඟෙන්න තියනවා. ඒ අතර මේ බත් එකට අවශ්‍ය ඉඟුරු, සුදු ලුණු, ඔය දේවල් කපා ගන්න පුළුවන්. මම ඉතින් මේ වගේ සුදු ලුණු තලලා තමයි ගන්නෙ. සුදු ලුණු බික් ටික අයින් කරලා ඒක හොඳට හොදලා මේක මේ වගේ තලා ගන්නවා. එතකොට පොතු ටික අයින් කරගන්න හරි ලේසි. ඊට පස්සේ මට අවශ්‍ය ප්‍රමාණයට එක්ක කපා ගන්නවා. එහෙම නැත්නම් ආයෙ තල්ලා ගන්නවා. මේකට මම බෙල් පෙපර් එකකුත් දාගන්නවා. බෙල් පෙපර් එකකුත් දාගත්තාම තමයි මේක හරිම රස. බෙල් පෙපර්ස් නැත්තම් ඒ වෙනුවට ඔයාලට මේකට මාළු මිරිස් කරාලි ටිකක් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ රෙසිපි එක ගැන කියනවා නම් මේක වයිරල් වෙච්ච රෙසිපි එකක්. විශේෂයෙන්ම TikTok එකේ එහෙම හරි ප්‍රසිද්ධයි මේ රෙසිපි එක. ඉතින් මටත් හිතුණා මේක try කරලා බලන්න ඕනේ කියලා. ඒක නිසා තමයි මාත් මේක try කරලා බැලුවේ. මොන්න මම ඒ අතරේ ලුණු ටිකකුත් කපා ගත්තා. ඉතින් වැඩි දේවල් මේකට ඕනි වෙන්නේ නැහැ. ඔයාලට තව කැමති නම් එළවලු වලට කැරට් ටිකක්, බෝන්චි ටිකක්, ඒ වගේ ගැළපෙන දෙයක් වුණත් මේකට දාගන්න පුළුවන්. ඒ වගේම අල්ල ටිකක් වුණත් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම පෑන් එකක් තියලා තෙල් ටිකක් දාලා තෙල් එක රත් වුණාට පස්සේ මම අර සීසන් කරගත්ත චිකන් ටික මේකට තියාගන්නවා. මේ වගේ තියලා මේකේ චිකන් එක බෙද ගන්න තමයි ඕනේ. අපි මේක පස්සේ බත් එකට දාලා උයා ගන්නවා. ඒක නිසා මේක තැම්බෙන්න අවශ්‍ය නැහැ. නිකන් දෙපැත්ත පොඩ්ඩක් කර වුණා නම් හොඳයි මේක. ඒක නිසා මූඩිය වහන්න නැතුව මේක මේ වගේ හොඳට බෙද ගන්න ඕනේ. දැන් එක පැත්තක් බෙදුනට පස්සේ මම මේක හරවලා මේකේ අනිත් පැත්ත මේ වගේ බෙද ගන්නවා. ඉතින් මේකට ගොඩාක් තෙල් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ චිකන් ස්කින් එකේ තියෙන තෙලුත් තියෙනවානේ. ඒක නිසා මේකට තෙල් ගොඩාක් දාගන්න නැතුව බෙද ගන්න. මේක හොඳට බෙදෙනවා චිකන් එකේ මේ හැමේ තෙල් ටිකක් ඇවිල්ලා මේකට. දෙපැත්තම හොඳට බෙදුනට පස්සේ මම චිකන් එක මේ වගේ අයින් කරගන්නවා. ඊට පස්සේ ඒ තෙල් එකටම මම මුලින්ම අර කපාගත්ත ලුණු ටික, ඉඟුරු සුදු ලුණු ටික මේ ටික දාලා පොඩ්ඩක් මේ වගේ ටෙම්පරාදු කරගන්නවා. දැන් මෙතෙන්දි මම මේ දෙන්නෙකුට හරියන ප්‍රමාණයට තමයි හදාගන්නේ. ඔයාට අවශ්‍ය නම් මේ ප්‍රමාණය වැඩි කරලා මේ ඔයාගේ පවුලේ අයට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න පුළුවන්.
ඊට පස්සේ ඉඟුරු සුදු ලුණු ටික පොඩ්ඩක් තෙල් එකේ වැදුනට පස්සේ මම මේකට මිරිස් කුඩු ටිකක් දාගන්නවා. හරි පොඩ්ඩයි එකතු කරගන්නේ. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ මම මේ මැජික් මික්ස් එකෙන් ටිකක් තමයි එකතු කරගන්නේ. බන්ඩිෆුල් මැජික් මික්ස් එකෙන් ටිකක් මම ඒක දාලා මේක මේ වගේ හොඳට කලවම් කරගන්නවා. මැජික් මික්ස් එක නැති කෙනෙකුට මෙතෙන්දී ඔයාලට කැමති සීසනින් එකක් මේකට දාගන්න පුළුවන්. විශේෂයෙන්ම කරි පවුඩර් වගේ දාගන්නවා නම් ඒ වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ දෙයක් වුණත් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඒක දාලා හොඳට කලවම් කරලා මම අර කපාගත්තු බෙල් පෙපර්ස් ටික දාගන්නවා. ඒකත් මේකේ හොඳට තෙල් එකත් එක්ක කලවම් කරගන්න ඕනේ. දැන් මම කරපිංචා ටිකක් දාගන්නවා මේකට. ඊට පස්සේ මම අර හාල් එක පෙඟෙන්න දාලානේ තිබ්බේ. මම ඊට පස්සේ හාල් එක වතුර ටික පෙරෙන්න පැත්තකින් තියලා තිබ්බා. දැන් මේ වතුර පෙරිලා ඊට පස්සේ දැන් මේ හොඳට හොදලා වතුර පෙරිච්ච හාල් එක තමයි මම මේකට දාගන්නේ. මොකද මේ හාල් එක චුට්ටක් බැදෙන්න ඕනේ තෙල් එකේ. එතකොට තමයි මේක ලස්සන ගානට අර මේ ඉදිලා එන්නේ. මේක හොඳට තෙල් එකේ බැදෙන අතරේ මම මේකට කහ කුඩු ටිකක් ලුණු කුඩු ටිකක් දාගන්නවා. ඊට පස්සේ මේකට වතුර දාලා මේක ඉදව ගන්න තමයි තියෙන්නේ. වතුර ගොඩාක් වැඩි කරගන්න එපා. පොඩ්ඩක් දාගන්න මේ වගේ. මොකද හාල් එක කොහොමද පෙඟිලානේ තියෙන්නේ. ඒක නිසා ගොඩාක් වෙලා යන්නේ නැහැ මේක තැම්බෙන්න. ඊට පස්සේ මම අර බැදගත්ත චිකන් ටිකත් මේකේ උඩින් තියාගන්නවා. දැන් ගින්දර හොඳටම අඩු කරලා මේක හිමීට ඉදෙන්න දෙන්න තියෙන්නේ. ඔයාලට ඕන නම් මේක රයිස් කුකර් එකේ කරගන්නත් පුළුවන්. ඉතින් මේ අර හරියටම අර රෙසිපි එක ඒ විදිහටම try කරන්න ඕන නිසා තමයි මම මේක මේ වගේ හදාගත්තේ. ඉතින් ඔච්චරයි කරන්න තියෙන්නේ. මේක හරිම ලේසි රෙසිපි එකක්. ලේසි වුණාට මාරම රසයි. විශේෂයෙන්ම මේ කනිෂ්ක එහෙම ගොඩාක් කැමති වුණා මේ බත් එකට. ගොඩාක් රසයි කියලා එයත් කිව්වා. මේ හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් බත් එකක්. ඒ වුණාට වැඩි කරදර නැහැ. ඔයාලට නිවාඩු දවසක හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් බිසි දවසකට උනත් මේක හොඳට මැච් වෙනවා. අනිවාර්යයෙන්ම try කරලා බලන්න මේ බත් එක. ඔන්න බලන්නකෝ දැන් බත් එක ඉදලා තියෙන්නේ. බත් එක ඉදෙන්න වැඩි වෙලාවක් ගියේ නෑ. පොඩ්ඩක් අවධානයෙන් ඉන්න ඕනේ බත් එක තිබ්බට පස්සේ නැත්නම් අඩිය අල්ලන්න පුළුවන්. ඇත්තටම මේ බත් එක ගන්න වෙන කිසිම දෙයක් ඕනේ නැහැ. හොදි එකක් අවශ්‍ය වෙන්නෙත් නැහැ. එහෙම නැත්නම් වෙන කරි එකක් අවශ්‍ය වෙන්නෙත් නැහැ. මෙහෙමම කන්න පුළුවන්. මොකද මේ කෙලවලු වර්ග තියනවා, චිකන් තියනවා. ඒක නිසා අනිත් එක බත් එක ඇත්තටම ගොඩාක්ම රසයි. ඔන්න අපිත් ඉතින් දවල්ට කන්න තමයි හදන්නේ. අපි මේ හවස ටවුන් එක පැත්තට පොඩ්ඩක් යන්න තමයි හිතාගෙන ඉන්නේ. හොස්පිටල් එකටත් පොඩ්ඩක් යන්න ඕන රිපෝට් වගේක් තියෙනවා ගන්න. ඒත් එක්කම ඩිනර් එකකුත් අරගෙන එන්න තමයි කනිෂ්කයි මමයි ප්ලෑන් කරගෙන මේ යන්නේ. වැඩ ටික කරගෙන ඔන්න අපි ආවා තේ එකක් බොන්න. අපි අද ඩිනර් එක ගන්න ආවේ අම්මා එකට. एक एक करे क्यों तारे गिरे क्यों माने कहा हम किस्मत का 36 सुन मिलाए
जोड़ा बनाए जन्मों का चल तेरे मेरे इसके सिखा सिखा उजाले ඊළඟට මට හිතුණා ඔයාලට මේ වෙසක් දවසුත් එනවනේ ඒක නිසා වෙජිටේරියන් රෙසිපිස් මොන හරි කියලා දෙන්න ඕනේ කියලා නිවාඩු දවස්වල පවුලයාත් එක්ක රස විඳින්න. ඒක නිසා මම සමෝසා වගේක් හැදුවා. ඒකේ රෙසිපි එකත් මම ඔයාලට පොඩ්ඩක් ෂෙයා කරන්න. මේ සමෝසා එක වෙජිටේරියන් එකක්. හරිම රසයි. හරි ලේසියෙන් හදා ගන්නත් පුළුවන්. කලින් මම කියලා දීලා තියෙනවා. මම මේ සමෝසා ඩෝ එක තමයි හදාගන්නේ. මම පාන් පිටි තමයි ගත්තේ. ඕනනම් ආට පිටි ගන්නත් පුළුවන්. මේකට ලුණු ටිකක්, තෙල් ටිකක්, ඒ වගේම සූදුරු ටිකක් දාලා මම වතුර චුට්ට දාලා මේ වගේ රෆ් ඩෝ එකක් හදාගන්නවා මුලින්ම. ඊට පස්සේ මේක වහලා පැත්තකින් තියලා මේකට අවශ්‍ය ෆිලින් එක හදාගන්නවා. එතකොට මේ ඩෝ එක හොඳට සොෆ්ට් වෙලා තියෙනවා. ලුණු අමු මිරිස් කරපිංච මේ දේවල් මම හීනියට කපා ගන්නවා. ෆිලින් එක හරි රසයි මේ දේවල් හීනියට කපලා දැම්මහම. මම මේ ගිතෙල් වගේක් දාලා තමයි මේ ෆිලින් එක හදාගන්නේ. ඔයාලට පොල් තෙල් දාලා මේක හදා ගන්න පුළුවන්. සූදුරු ටිකක් මම තෙල් එකට දාගත්තා. තෙල් එක රත් වෙද්දී ඊට පස්සේ කපාගත්ත ලුණු කරපිංච මේ දේවල් ටික දාගන්නවා. ලුණුක පොඩ්ඩක් තෙල් එකේ බැදෙන්න ඕනේ. එතකොට තමයි මේක රස. ඊට පස්සේ මම මේකට මිරිස් කුඩු, කහ කුඩු, අමු තුන පහ කුඩු, කෑලි මිරිස් කුඩු, ලුණු කුඩු ටිකක් දාලා මේ වගේ ආයෙත් තෙල් එකේ හොඳින් කලවම් කරගන්නවා. දැන් මම අල තැම්බෙන්න දාලා තිබ්බේ. අල එකේ මේ කළු පාටට වගේ තියෙන පොඩ්ඩක් අඩිය ඇල්ලුවා මට දකින්න නැතුව. ඉතින් ඒක තමයි මේ තියෙන්නේ. හැබැයි ප්‍රශ්නයක් වුණේ නැහැ. අල එක මේ ගොඩක් පිච්චිලා තිබ්බේ නැහැ. මම අල එක එහෙමම මේ දාගෙන මේක මේ පොඩි කරගන්නවා. මම කලින් පොඩි කරන්නේ නැතුව දාගත්තා. මොකද හොඳට අල එක තැම්බෙලා තියෙන. ඒක නිසා මේ වෙනම පොඩි කරගන්න නැතුව මේ ගමම මෙහෙමම පොඩි කරගන්න එක ලේසි මට. මම ඊට පස්සේ කපාගත්ත අමු මිරිස් ටිකක් මේකට දාගත්තා. ෆිලින් එක නම් හොඳ රසට තියෙනවා. දැන් සමෝසා එක හදාගන්න තමයි තියෙන්නේ. අපි බලන්නකො ඩෝ එක හොඳ සොෆ්ට් එකට තියෙනවා දැන්. ඊපස්සේ මම මේ වගේ මේක පොඩ්ඩක් මේ වගේ හොඳට නීට් කරගෙන මේකෙන් මේ බෝල ටිකක් කපා ගන්න තමයි හදන්නේ. ඔයාලට අවශ්‍ය සයිස් එකට මේක හදා ගන්න පුළුවන්. ගොඩාක් ලොකුවට ගන්නත් එපා, ගොඩාක් පොඩියට ගන්නත් එපා මේක. ඊට පස්සේ මේ විදිහට තමයි සමෝසා එකේ කව එක හදාගන්න. මේක හරිම ලේසි. හරි ලේසියෙන් කරගන්න පුළුවන්. දැන් සමෝසා එක තෙල් එකේ බද ගන්න තමයි මම හදන්නේ. හැබැයි ඔයාලට මේක තෙල් එකේ බදින්න නැතුව එයා ෆ්‍රයි එකට දාලා ගන්නත් පුළුවන්, oven එකට දාලා ගන්නත් පුළුවන්. එයා ෆ්‍රයි එකේ දා ගන්නවා නම් සාමාන්‍ය විනාඩි 20ක් විතර දෙපැත්තම හොඳට බැද ගන්න. ඔයිල් ස්ප්‍රේ කරලා බැද ගන්න මතක තියාගන්න. oven එකෙත් එහෙමයි විනාඩි 20ක් 25ක් විතර සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයට දෙපැත්තම හොඳට බැද ගන්න ඕනේ. තෙල් එකේ බදිනවා නම් මතක තියාගන්න අඩු ගින්දරේ මේක හොඳට බැද ගන්න. ගොඩාක් තෙල් යන්නේ නැහැ මේකට. හරි ඉක්මනින් ලේසියෙන් කරගන්න පුළුවන්.
මේ තියෙන මම හදාගත්ත සමෝසා. ඉතින් හිතන්නකෝ මේ නිවාඩු දවස්වල ආගේ ගෙදර අයත් එක්කත් මේ වගේ රසම රසට සමෝසා ටිකක් හදලා කන්න පුළුවන්. ඊළඟට මම හැදුවා රසම රස කේක් එකක්. මේකත් වෙජිටේරියන් කේක් එකක්. මොකද මේකට බිත්තර අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම බීටර්, oven මොකුත් ඕනේ නැහැ. හරිම ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් කේක් එකක්. මේක ඇත්තටම බස්බෝසා කියලා කියන අරාබි කේක් එකක්. රුලන් දාලා තමයි හදාගන්නේ. හැබැයි හරි ලේසි හදාගන්න වැඩි වැඩ නැහැ. මම මේ බටර් තමයි ගත්තේ. හැබැයි වඩ මේකට පිරිසිදු පොල් තෙල් තියෙනවා නම් පොල් තෙල් උනත් හදාගන්න. පොල් තෙල් වලින් උනත් හදාගන්න පුළුවන්. රුලන් දාගත්තා. ඒකට මම සීනි එකතු කරගත්තා. ඊට පස්සේ ආප්ප සෝඩා ටිකක් ලුණු ටිකක් දාලා මේ මිශ්‍රණය මුලින්ම හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට කිරි එකතු කරගන්නවා. කිරි දාලා මේක හොඳට කලවම් කරලා මේක විනාඩි 15ක් විතර පොඩ්ඩක් පැත්තකින් තියන්න ඕනේ. මේ කිරි එක මේ රුලන් එකට එකතු වෙලා හොඳට පෙඟෙන්න ඕනේ. එතකොට තමයි මේක හරි ගානට සෙට් වෙන්නේ. කිරිත් එක්ක මම තෙලුත් දාගන්න මම මේ බටර් එක මෙල්ට් කරලා තමයි අරන් තියෙන්නේ. හැබැයි ඔයාලට බටර් වෙනුවට මේකට මම කිව්වා වගේ තෙල් දාගන්නත් පුළුවන්. මේ ඔක්කොම ටික හොඳට දැන් මිශ්‍ර කරගන්න ඕනේ. බීටර් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වගේ හොඳට විස්ක් එකකින් හරි හැන්දකින් හරි හොඳින් මිශ්‍ර කරගන්න. ඊට පස්සේ මේක වහලා විනාඩි 15ක් විතර පැත්තකින් තියලා තියන්න. මොකද මේ රුලන් එක හොඳට පෙඟෙන්න ඕනේ. විනාඩි 15කට පස්සේ මම මේකට පොල් ටික්කුයි වැනිලා ටික්කුයි දාගන්නවා. පොල් දාගන්න එක අනිවාර්ය නැහැ. ඔයාලට කැමති නම් එකතු කරගන්න පුළුවන් මේකට. ඔන්න අපේ කේක් බටර් එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට තේරෙනවා ඇති කොච්චර ලේසිද කියලා. මෙච්චරයි කරන්න තියෙන වැඩි වැඩ නෑ ඇත්තටම. අද මම මේක ලිප්පේ හදාගන්න හිතුවා. මොකද මේක මේ ලොකු ප්‍රමාණයක් නැති නිසා මේ වගේ ට්‍රේ එක තමයි මම හදාගන්නේ. ඔයාලට oven එකේ හදාගන්නත් පුළුවන් වුණා. oven එකේ නම් සාමාන්‍ය සෙල්සියස් අංශක 180ට පැය භාගයක් විනාඩි 40ක් විතර බේක් කරගන්න ඕනේ. ලිපේ හදනවා නම් මේ වගේ දාලා මුලින්ම හොඳට වැහෙන මූඩියක් තියෙන භාජනයක් ගන්න. ඊට පස්සේ ඒක විනාඩි 3-4ක් හොඳට රත් වෙන්න දෙන්න මූඩිය වහලා. ඊට පස්සේ මේ වගේ රැක් එකක් තියාගන්න ඕනේ අනිවාර්යෙන්. ඒක උඩින් අපි කේක් එක තියලා හොඳට වහලා විනාඩි 40ක් විතර මේක අඩුම අඩු ගින්දරේ බේක් වෙන්න දෙන්න ඕනේ. ගින්දර ගොඩාක් වැඩි කරගන්නත් එපා, ගොඩාක්ම අඩු කරගන්නත් එපා. ටිකක් අඩු ගින්දරේ මේක බේක් වෙන්න දෙන්න. විනාඩි 35ක් 40ක් වගේ යනකොට අපේ කේක් එක හොඳට බේක් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට මේක අරගෙන රස විඳින්න පුළුවන්. ඔන්න බලන්නකෝ කේක් එක හොඳට බේක් වෙලා තියෙන්නේ. මට විනාඩි 45ක් විතර මම තියාගත්තා. ඒක නිසා තමයි මේ හොඳටම දුඹුරු පාට වෙලා තියෙන්නේ. හැබැයි මට හිතෙනවා විනාඩි 35ක් 40ක් යනකොට මේක හොඳටම ප්‍රමාණවත් කියලා හොඳට ඉදිලා තියෙනවයි කියලා. ඉතින් ඒක නිසා ගොඩාක්ම වෙලා තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ කේක් එකත් හරිම රසවත්. අනිවාර්යෙන් try කරලා බලන්න. මේ හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි එකක්. අලුතෙන් දෙයකට ගන්න තියෙන රුලන් විතරයි. ඉතින් රුලන් අරගෙන මේ කේක් එක වට හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට අද vlog එක නිමා වෙනවා. මම හිතනවා අදත් vlog එකෙන් ඔයා මොනවාම හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වගේ වෙනස් vlog එකක් අරගෙන මම ඔයාලව හම්බෙන්න ආයෙත් එන්නම්. ඔයාලට සුබ දවසක්.